පාටිය දාපු දා මට මමම අමතකයි. චියර්ස් කියන සද්දෙ මැද්දෙ මූ ලෝකෙම මගේ තමයි වැනි වැනි. ගෙදර ගිහින් දොර කැඩුවා මතකයි. පොඩි උන් හංගිලා බලන් ඇස්වල මර බිය තමයි. බත් පත විසි කරලා ගෑනිට කන පැලුවා මම හම්බ කරපු සල්ලි කියලා. මහ හයියෙන් බිරුවා පහුවදා එළි වෙදි සාක්කුවේ හිස් බව එදා තමයි තේරුම් ගියේ මගේ නිවට නිරුවත. දෙරි මතින් රජ වුණාට පහුවදාට බල්ලෙක් ගෙදර උන්ට යකෙක් වගේ. පාරේ යද්දි පිල්ලියක් වීදුරුවේ පතුලේ තිබුණු සතුට මහා මායාවක් අරක්කු නෙමේ. ඒක මචන් බිය කරපු සාපයක් අරක්කු නෙමේ. ඒක මචන් දිය කරපු සාපයක්. යාළුවෝ ටික මාරු වෙලා බීපු කාලේ ළඟ හිටපු වකුගඩුවක් ඉල්ලදී නෑ කවුරුත්. එදා කාපු බිව්වේ නැත්තම් විරලර අත පය වාරු නැතිව මචං අද මම මැරලා වතුර උගුරක්වත් නැතිව. උඹ බිව්ව බෝතලේ දා නෑ බෝතලේ. උඹ කිව්වා මොලේ තියෙන සෛල ටික අරක්කු වල දිය වෙලා සිරෝසිස් හැදිලා බඩ ගෙඩියක් වගේ නෙරලා දොස්තරලා අත ඇරලා ගෙදර එක්කන් යන්න කියලා. වෙරි මතින් රජ වුණාට පහුවදාට බල්ලෙක් ගෙදර උන්ට යකෙක් වගේ. පාරේ යද්දි පිල්ලියක් වීදුරුවේ පතුලේ තිබුණු සතුට මහා මායාවක් අරක්කු නෙමේ. ඒක මචන් බිය කරපු සාපයක් අරක්කු නෙමේ. ඒක මචන් දිය කරපු සාපයක්. විනෝදෙට තොල ගාලා කුරුම්බෙට වහල් වෙලා මම ගියා. උඹ ඉන්න මේ වීදුරුව බිඳ දාලා.